මාත් එක්ක කැනඩා ඉඳන් ලංකාවට යන්න ප්‍රිපෙයාර් වෙනවද? Hey hey, ආයුබෝවන් and welcome. මට හොඳටම හෙම්බිරිස්සාවයි කැස්සයි දැන් දවස් දෙකක් තිස්සේ. But flight එක අද 2ට තියෙන්නේ. So let's get ready and airport එකට යමු. අපි ඇත්තටම ලංකාවට යන්නේ දැන් මෙහෙට ඇවිල්ලා ෆස්ට් ටයිම් ආවට පස්සේ. Okay, I'm ready to go. මං මේකප් මුකුත් කරන්නේ නැහැ because I don't want to wear makeup on a flight. මොකද 13 hour flight එකක් තියෙන. ඉතින් let's do my skin care and get going. So congested. මගේ මේ හෙම්බිරිස්සාව හරිම අමාරුයි for me to breathe. But let's get this going. Toner. Also, travel ලඟ වෙලා තියෙද්දි මේ අලි පිම්පල් එකක් ආවා හරියට මැද්දේ, මූණ මැද්දේ. මට ස්කින් කෙයාර් මොකුත් ගෙනියන්න බැහැ because අපේ luggage is overweight. Well, not overweight, but skin care ටික දැම්ම ගමන් කිලෝ ගාණක් වැඩි වෙනවා. So I'm going to have to figure out, ඒ කියන්නේ පොඩි මගේ ළඟ travel size තියෙන ඒවා ටික මං දාගත්තා. But everything else will have to stay, unfortunately. I want to go like a glazed donut on this flight. I don't want to be dehydrated. මං ඉතින් උදේ ඉඳන් I've been chugging water. And equally going to the washroom, but it's okay. Okay, now for moisturizer. I haven't been on a 13-hour flight since we came to Canada. Final step, sunscreen. It's so hard, I can't breathe. සාමාන්‍යයෙන් මොයිස්චරයිසර් දාපු ගමන්ම වගේ සන්ස්ක්‍රීන් දානවා. මොකද මේ නැත්තම් මගේ සන්ස්ක්‍රීන් එක ෆ්ලේකි වෙන්න බලනවා. Okay, I guess that's it. Maybe I lied. This is the final step. Lip balm, so important. දැන් ජුවලරි ටික දැම්මා, පර්ෆියුම් ටිකක් දැම්මා. Get ready to leave. මේ මගේ nails ඉතින් පොඩ්ඩ අමාරුයි, so I have to get some help. You know how to do this නේ? මෙතන දැම්මා, මේක මෙහෙම කරන්න, හරි? කරලා මෙහෙම තද කරන්න තියෙන්නේ. මෙහෙම ඇතුළට නෙමෙයි, මෙහෙම තද කරන්න. Normal කණාම්බුවක්. ඔව්, මේක හරියන්නේ නෑ. නෑ, නෑ. Okay, that was utterly unsuccessful. So I'm going to try and do this. I used a different one and මේවා පොඩ්ඩක් බර නිසා මං දාගෙන යනවා. ගිහිල්ලා ෆ්ලයිට් එකට නැගලා ගලවනවා. Okay, everything is ready and set to go. ඉතින්, යමු. I'll do a fit check at the airport. මං මේ පොඩ්ඩක් කලබලෙන් ආවේ එළියට. මට ඕන වුණා ඔයගොල්ලන්ට පෙන්නන්න මං එයාපෝට් එකට ඇඳපු අවුට්ෆිට් එක. Let's check it out. මගේ ෆිට් චෙක් වීඩියෝ එක මං TikTok එකේ පෝස්ට් කරලා තියෙනවා. මෙන්න මෙතන බලන්න පුළුවන් ලින්ක් එක තියෙනවා. මේක තමයි මගේ TikTok handle එක. ඒක ගිහිල්ලා අනිවාර්යෙන් බලන්න. හරි, ඉතින් අපේ එයාපෝට් ජර්නි එකයි අපේ ශ්‍රී ලංකා ට්‍රිප් එකේ අනිත් දේවලුත් මං ගොඩක් වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් I hope to see you in all my videos. Do subscribe if you haven't already. මගේ අනිත් වීඩියෝ එකෙන් හම්බ වෙනකල් stay safe and take care.